මේ ඉන්නේ චේතනාගේ හස්බන්ඩ්. මගේ නම සමන්. හැමෝම හිතන් ඉන්නේ මට පිස්සු කියලා. කවුරු මොනා හිතුවත් මට මොකද? මං ගලන්නේ මට ඕනේ දේ. දැන් අපේ වයිබරේ. බියුටිෆුල් චේතනා. කොහෙලා බැලුවත් මට බනිනවා. මං ෆ්‍රී වෙච්ච ගමන් කෙහෙල් කඳක් වගේ ටීවී එක ඉස්සරහා පොත බෑවෙනවා කියලා. මම මගේ ස්ට්‍රෙස් රිලීස් කරගන්නේ මලයාලම් ෆිල්ම් බලලා. ආ තව තෙලුගු, කන්නඩ, ටැමිල් ඒ ෆිල්ම් වල TV series, web series වල තියෙන ගැම්ම කොහෙන්ද අප්පා වෙන ඒවැ බලන්න. කට්ටප්පා ඇවිල්ලා අමරේන්ද්‍ර බාහුබලි බත් එක කියලා කෑ ගහද්දි ඇඟට එන ගැම්ම ඒකට අපේ ගෑණි කොහෙලා බැලුවත් බලන්නෙම හින්දි ඒවා. අඩුම තරමේ හින්දි රියැලිටි ෂෝ එකක්වත් අතාරින්නේ නෑනේ. සමන් කොහොනේ ඔයා? මේ සමන් කියලා නම් කියන්න එපා. මගේ නම රුද්‍ර. IPS Rudra. ආ ඇත්තද? ඔයා රුද්‍ර නම් මම විරාත්ගේ අනුෂ්කා. ඈ? මගේ මායානේ. එයා ඉන්න මේ ලීගල් වෙබ් සීරීස් එකේ එයාගේ කැරක්ටර් එකේ නම අනුෂ්කා රායසිංහානි. අපෝ අවුරුදු 7ක් ගිහිල්ලා තාම මේ මායාව ඔළුවෙන් ගිහිල්ලා නෑනේ අම්මපා. යන්න යන්න. මට කරදර කරන්න එපා මං බිසි. මේ මිනිහා එක්ක බෑ අප්පා. මං යනවා ඉන්දියන් අයිඩල් බලන්න. ए बिच्छू मेरे नैना बड़ी जहरीली अक मारे। 2 hours later. আমি যে তোমার শুধু যে তোমার। ඒ මොකද්ද කරන්නේ? ඒ නරි වෙට්ට ඇවිල්ලා. මොන වෙට්ටා? නරි වෙට්ටා මලයාලම් ෆිල්ම් එකක්. උදේ භාගයක් බැලුවා. දැන් මේ ඉතුරු ටික බලන්න යන ගමන්. මේ මිනිහා ගල් යුගයේ දක්වා තාම ඉන්නේ. ඒකව බැන්දට මටත් හොඳ වැඩේ. අම්බෝ ස්ට්‍රෙස් වැඩි. මම කෝන් බනේගා කරෝර්පති බලලා රිලැක්ස් වෙන්න ඕනේ. හොය. The next day. හෝ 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 නවත්තන්න නවත්තන්න නවත්තන්න. නනි? අනේ මැණික ඔයා යන්න. මට අද ආදවල්ලු මීකු ජොහාර්ලු පෙන්නනවා කියලා අමතක වුණානේ. මොකා? කොල්ලෙක්ට හරියමං කෙල්ලෙක් සෙට් කරගන්න දෙන්නේ නැති ගෑනු ටිකක් ගැන තියෙන කතාවක්. ගෑනු සංහතියේම හොම්මමයි. අනේ මං ගෙදර ඉන්නම්. ඔයා අපේ අම්මලාට කියන්න මගේ බඩ ගුජු ගුජු ගාන හින්දා මං ගෙදර නැවතුණා කියලා. බයි. ඉතින් sir dialogue view plus app එක දාගත්තා නම් හරිනේ. ඈ? ඒ මොකද්ද ඒ? මනුස්සයෝ මං එදා ඇප් එක දාලත් දුන්නා. Sony Liv subscribe කරලත් දුන්නා. මතක නැද්ද? ආ මොකක්ද එකක් දාලා දුන්නා නම් තමයි. මට වැඩිය ගාණක් නෑ. මං ඒ වෙලාවේ ටීවී සීරීස් එකක් බලන ගමන් හිටියේ. ඕකනේ බැරි ඉතින්. කොහෙද ඉතින් ඔයාට ආදරේ නිසා හොඳක් කරන්න ගියාම ඒක මතකවත් නෑනේ. මේ ඔයාගේ සවුත් ඉන්ඩියා ලෝකෙම දැන් තියෙනවා ඩයලොග් View Plus app එකේ මේ බලන්න. මේ ඇප් එක ඕපන් කරලා පල්ලෙහාට යද්දි මෙන්න මේ Sony Liv කියන අයිකන් එක තියෙනවා නේද? ආ, මේක ක්ලික් කළා, ඇක්ටිවේට් කළා, කන්ෆර්ම් කළා. මුළු මාසෙටම සබ්ස්ක්‍රිප්ෂන් එක රුපියල් 499ක් විතරයි අනේ. බොරුවට බඩ ගුජු ගුජු ගානවා කියලා වැඩවලින් පැනලා ගිහිල්ලා ගෙදර ඉඳන් ඒව බලන්න ඕනේ නෑ, තේරුණාද? අනික හැම සිකුරාදම අලුත් මූවි එකක් ප්‍රීමියර් වෙනවත් එක්ක අනේ වෙරි රිෆ්‍රෙෂින්. ඔයාලත් මගේ හස්බන්ඩ් වගේ වෙන්නේ නැතුව දැම්මම ලේසියෙන්ම Sony Liv access කරන්න Dialog View Plus app එක හරහා. එතකොට ඔයාලා කැමතිම top rated Malayalam, Telugu, Hindi, Tamil TV series, web series, films ඕන එකක් ඕන වෙලාවක ෆෝන් එකෙන් බලන්න පුළුවන්. ස්පෝර්ට්ස් වලට ආස අයට cricket matches, football matches, tennis, chess, badminton මේ ඕන එකක් බලන්න පුළුවන්. Dialog View Plus app එක through ම Sony Liv රුපියල් 499ක් වගේ low price එකකට subscribe කරලා ඔයාලා කැමතිම ඕනම genre එකක shows ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන්ම කැමති තැනක ඉඳන් ඕන වෙලාවක බලන්න පටන් ගන්න. අදම Dialog View Plus app එක download කරගන්න Sony Liv subscribe කරන්න. Go to movies, Sony Liv, activate and confirm. Bye.